හරි. ඉතින් මේ තියෙන්නේ Ringtones ලබා ගන්න පුළුවන් එක වෙබ්සයිට් එකක්. ඉතින් මේකේ සයිට් එක link එක මම පහළ description එකේ මම දාලා තියෙනවා. ඉතින් කොහොමද යාළුවනේ අද පිළිගන්න සුබුරුදී techhasitha මගේ YouTube channel එකට. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා බහ කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. ඔයාට සාමාන්‍ය වගේ ෆෝන් එකට උනත් ඔයාගේ ෆෝන් එකට වටින්නේ අද දවසේ වීඩියෝ එක. ඒක තමයි ඔයා ආස කරන ringtone එක. නැත්නම් ආස කරන wallpaper එකක්. කොහොමද අපි අපේ ෆෝන් එකට දාගන්නේ කියලා දැන් ඔයා ගොඩක් වෙලාට හිතනවා. මොකක් හරි විදිහට third party application එකක් කොහොම හරි ඔයාගේ ෆෝන් එකට install කරගන්නවා. ඉතින් එහෙම නොකර මම අද කියන්න කොහොමද මේ දේ කරන්න කියලා. ඉතින් බලමු මොකද්ද කරන්න හදන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් එකතු වෙන්න techhasitha සමග. ඉතින් අනිවාර්යෙන් කියන techhasitha සමග වීඩියෝ එක ස්ටාර්ට් කරන්න කලින් හැමදාමත් මගේ social media platforms ටික අනිවාර්යයෙන්ම subscribe කරලා like කරන්න comment කරන්න share කරන්න. එහෙනම් අපි දැන් වීඩියෝ එක ස්ටාර්ට් කරමු. මේ තියෙන්නේ Ringtones ලබා ගන්න පුළුවන් එක වෙබ්සයිට් එකක්. ඉතින් මේකේ සයිට් එක link එක මම පහළ description එකේ මම දාලා තියෙනවා. ඉතින් මෙතන all කියලා දැනට ආවට පස්සේ අපිට ගොඩක් හොඳ ලස්සන music අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම wallpapers තියෙන අපිට ඒ වගේ ලස්සන ඒවා බලන්න පුළුවන්. ඒ වගේ Ringtones අපිට බලන්න පුළුවන්. ඒ වගේම live wallpapers ගන්නකොට අපි මේලාගේ website මේලාගේ Google Play Store එක සහ App Store එකෙන් ගිහලා අපි app එක app එක download කරගන්න ඕනේ. ඒ වගේම wallpaper makers තියෙනවා. ඒකත් ඒ විදිහටම තමයි කරන්න තියෙන්නේ. හරි. දැන් all එකට ආවට පස්සේ තියෙනවා ගොඩක් වෙලාවට Ringtones අපිට මෙතන දාගන්න පුළුවන්. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් හිතට වදින music එකක් තිබුණොත් ඔයාට පුළුවන් මෙතනින් අරහා ඔයාට music එකක් download කරගන්න. හරිද? ඒක තමයි විශේෂ. මේක තමයි තියෙන්නේ. download කරන්නේ කොහොමද කියලා හිතනවා. දැන් ඔයා හිතන්නකෝ දැන් මොකක් හරි ඔයා music එකක් ගත්තා. දැන් මෙන්න මම select කරා. හරි දැන් මේ විදිහට වෙබ්සයිට් ලෝඩ් කරනවා. මෙතන තියෙන ඩවුන්ලෝඩින් කියන එකක්. මෙතන ඩවුන්ලෝඩ් එකට ආවට පස්සේ පොඩි වෙලාවක් බලාගෙන ඉන්න ඕනේ අපි. ඒ වෙලාව වුණාට පස්සේ අපිට පුළුවන් සුපුරු විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. හරි දැන් මේක දැන් කවුන්ට් ඩවුන් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් ඒක වුණාට පස්සේ කවුන්ට් ඩවුන් ඉවරයි. මේ වගේම ඔඩියෝ එක අපිට ඩවුන්ලෝඩ් වුණා. ඉතින් ඔයාලට පුළුවන් එක අහන්න. ඒකෙන් පිටින් දැන් වෝල්පේපර් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ කියලා. හරි. දැන් ඉතින් මම මෙතන වෝල්පේපර් සිලෙක්ට් කරගන්නම්. හරිම අමාරුවට මෙතන මේ wallpapers හොයාගන්න එක. මන්නේ මම dark color වලට තමයි ගොඩක් කැමති. select කරගන්නවා. හරි. ඒකත් අර විදිහට තමයි select කර download කරා. නේ. තෝරාගත්තා download කරා. හරිද? එහෙම තමයි කරන්න තියෙන්නේ. දැන් download දෙයි. download එක පොඩි යවුලක්. හරි ඉතින් ඔක ඔය විදිහට තමයි download වෙන්නේ. හරිද? අපිට බලන්න ඒ වගේ මෙතන අප්ලෝඩ් කරන්න මම හිතන්නේ account එකක් තියෙන්න ඕනේ මම මතක විදියට. ඔව්. ඒ වගේම account එකක් තියෙන්න ඕන. මොකද ඉතින් අදස් වීඩියෝ එක ගැන අනිවාර්යෙන් වීඩියෝ එක ගැන හිතෙන්දී අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් techhasitha මගේ official YouTube channel එකේ වීඩියෝ එක. ඒ වගේම techhasitha studio එක අනිවාර්යෙන්ම subscribe කරලා දින මගේ වීඩියෝස් හදන විදිහ සම්බන්ධයෙන් ඔයාලට ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. ඒක blog වලට තමයි දැන් යන්නේ. නිසා ඒකත් අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. එහෙනම් මෙවැනි වීඩියෝ එකක් හම්බෙන්න බලන්න. අද සමු ගන්න සුබ දවසක්. වීඩියෝ එක හොස් කරුම මම හස්තරංග.